YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් හැමෝටම ඉතින් අලුත් දෙයක් තමයි දරගෙන ආද ගේම් ප්ලේ එකක්වත් එහෙම නැත්නම් ලයිව් පීස් වීඩියෝ එකක් නෙවෙයි. අද ටිකක් වෙනස් මේක කරගෙන ආයේ තමයි. ඉතින් මම ගෙදර ඉන්න ගමන් පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරා පොඩි ස්ටියරින් වීල් එක හැදුවා. ඉතින් මේ ස්ටියරින් වීල් එක හිතුවේදී මම හිතුවේදී ටිකක් සක්සස්ෆුල් වුණා. ඉතින් අද මම වීඩියෝ වලට කියලා දෙන්නේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැකලා ඇති ගේම් ස්ටියරින් වීල්. උදාහරණයක් දැන් අපි ගත්තොත් එහෙම සිමියුලේටර් ගේම් එකක් ගහනවා නම් සහලට කාර් රේස් එකක් එහෙම නැත්නම් ලොරියක් එලවන්න වගේ ආසෙන් ඉන්න කෙනෙක් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම කීබෝඩ් එකේ මවුස් එකේ මේක කරන්න ගියා ටිකක් තාත්තික නැහැ සාමාන්‍යයෙන් කීබෝඩ් එකෙන් කාර් එක එලවනවා. ඉතින් ඒක පොඩ්ඩක් පොඩි තාත්තික ගතියක් ගන්නත් එක සාමාන්‍යයෙන් ස්ටියරින් වීල් එකක් ගත්තට පස්සේ පොඩි අමුතු ෆීලින් එකක් කරන ඇඟට සාමාන්‍ය වාහනයක් එලවනවා වගේ පොඩි ෆීලින් එකක්. ඉතින් ඒක සාමාන්‍ය ලොකුඩා ගොඩක් කට්ටිය ආසයිනේ ස්ටියරින් වලින් කාර් ගේම් එහෙම සෙල්ලම් කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් මේ වෙද්දි සාමාන්‍ය ලංකාවේ තියෙන මේ අර්බුදයත් එක්ක දන්නවනේ ඉතින් සාමාන්‍යයෙන් logitech වගේ බ්‍රෑන්ඩ් එකකින් එන ස්ටියරින් වීල් එක අපිට ගන්න අමාරුයි සාමාන්‍ය කෙනෙක්ට. එහෙම නැත්නම් ඒ වගේ එකක් ගන්න ගොඩක් වෙලාවට හොඳ ස්ට්‍රීමර් කෙනෙක් වගේ කෙනෙක් තමයි ගන්න මේ වගේ දෙයක්. ඉතින් ඒ හැරුණම සාමාන්‍ය එදිනෙදා වැඩ කරන කෙනෙක් සාමාන්‍ය පොඩි පන්තියේ ඉන්න කෙනෙක් රුපියල් 1000 2000 වගේ වියදම් කරලා හදා ගන්න පුළුවන්ද කියලා තමයි අද මේකකින් කියලා දෙන්නේ. ඉතින් මම පෙන්නනම් මුලින් මම හදාගත්ත ස්ටියරින් වීල් මොකද්ද කියලා. හරියට ඉතින් මට මේ ස්ටියරින් වීල් වලට පේනවා ඇති මේ ස්ටියරින් වීල් එක හදන්න මට ගියේ සාමාන්‍ය රුපියල් කිව්වොත් රුපියල් 150ක් වගේ තමයි මට මේක හදන්න ගියේ. ඉතින් මට ඒකෙන් වැඩිපුරම වියදමට ගියේ මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා ඇති සාමාන්‍ය රේඩියෝ වල එහෙම තියෙන සවුන්ඩ් වොලියුම් කන්ට්‍රෝලර්. ඉතින් මේ වොලියුම් කන්ට්‍රෝලර් එකක් ගත්තා මම 10k වගේ අගයක් තියෙන එකක්. ඒකටයි ඊට පස්සේ මට මෙතන තියෙන පුෂ් ස්විච් දෙකක්. ඔයාලට පේනවා ඇති මෙතන මෙහෙම පුෂ් ස්විච් දෙකක් තියෙනවා. මේ පුෂ් ස්විච් දෙකටයි මට තමයි වියදම ගියේ. ඉතින් අනිත් Arduino බෝඩ් එකක් මං ගාව තිබ්බා. ඒ වගේ තමයි වයර්ස්. ඉතින් ඔයාලා පුළුවන් නම් ටික වයර්ස් ගන්න. සාමාන්‍ය මට මේ වැඩේට යනවා සාමාන්‍ය. අපි මේ හදන්නේ බේසික් ඩ්‍රයිවිං එකක් හින්දා ඉතින් මේකට සාමාන්‍ය යනවා. ඔයාලා ගත්තොත් එහෙනම් මීටරයක් දිග වයර් එකක් ගත්තොත් එහෙනම් මීටරයක් දිග මේ චූටි වයර්ස් 6ක් ගන්න. ඉතින් මේකට මොකද ස්විච් එකට වයර් 3ක් ඕනි. මේකට වයර් 3ක් ඕනි. ඉතින් ওই විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් දැන් බලමු කොහොමද මේ ස්ටියරින් වීල් එක ගෙදරදීම හදාගන්නේ කියලා. හොඳයි ඉතින් ඕගොල්ලන්ට පේන වෙයිද කියලා මම හිතනවා මගේ ස්ටියරින් වීල් එක මම හදාගන්න හැටි දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ පිළිවෙලට. ඉතින් ඔයාලට මුලින්ම ඕනි වෙනවා සාමාන්‍ය මේ තුන රඳව ගන්න ස්ටෑන්ඩ් එක. ඉතින් මේක මහ ලොකු දෙයක් නෑ බොහොම සරල දෙයක් තියෙන ඔයාලට පේනවා ඇති. මම තව ටිකක් ලං කරන්න. මේක ලං කරලා පස්සේ පේනවා ඇති මේ විදිහට ඉතින් අපි මේක පාස් ගන්න ඕනි. මෙන්න මේ 10k අපේ මේ වොලියුම් කන්ට්‍රෝලර් එක. ඊට පස්සේ ඉතින් ඊළඟ දේ තමයි ස්විච් එක අපි කනෙක්ට් කරගන්න ඕනි. ඉතින් මම ඔයාලට සර්කිට් එකක් දාලා තියෙන සර්කිට් ඩයග්‍රෑම් එක ඔයාලා ඒකේ විදිහට මේ ටික සැලසුම හදා ගන්න ඕනේ. ඉතින් ඊළඟ දේ තමයි Arduino board එක. සාමාන්‍යයෙන් මේකෙදි මෙහෙමයි මම මේක බේසික්ලි මේකේ හෝන් එකක් ඒ වගේම තමයි ඇක්සලරේටර් ගියර් සිස්ටම් වගේ ඒවා මේකේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට තියෙන බොහොම ලේසි දෙයක්. ඉස්සරහට පස්සට යන ස්විච් දෙකක් තියෙනවා. ඒ වගේම තමයි දෙපැත්තට හරවන්න මේ තියෙන ඔයගොල්ලන්ට සුක්කානම හයි කරන්න මේ වොලියුම් කන්ට්‍රෝලර්. ඉතින් මේ වගේ බේසික් එකක් තමයි හදන්න කියලා දෙන්නේ. ඉතින් මේකේ ඔයගොල්ලෝ ගත්තොත් මේ සර්කිට් එක මේකදී ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ සර්කිට් එක සම්බන්ධ කරගන්න ඕන විදිහ මේක පොඩ්ඩක් ඉතින් වෙනස්. මොකද මේ එකම ජාතිය වයර් ටික කරන් තියෙන හින්දා රයිට් ඉතින් මම ඔයගොල්ලන්ට මේ දාලා තියෙන ඩයග්‍රෑම් එක ලින්ක් වලින් දාලා තියෙන ඩයග්‍රෑම් එක ගන්න. ඊට පස්සේ මේක තියෙනවා සොෆ්ට්වෙයාර්ස් දෙක තුනක්. ඉතින් දැන් කතා කරලා බලමු මේ සොෆ්ට්වෙයාර්ස් ටිකෙන් කොහොමද මේ වැඩේ හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මේ සොෆ්ට්වෙයාර් වලින් පුංචි බග් එකක් එනවා. ඒ බග් එක ෆික්ස් කරන විදිහත් මම මේ අතරමැදදී කියලා දෙන්න. එහෙනම් වීඩියෝ එකට යන්න. හරි කට්ටියටම එහෙනම් ඉතින් දැන් මේකේ බලමු ප්‍රෝග්‍රෑමින් කොටස කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම ඔයාලට Arduino steering wheel කියලා ෆයිල් එකක් අප්ලෝඩ් කරලා තියෙනවා මීඩියා ෆයිල් එකට. ඔය පහළ තියෙන ලින්ක් එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් steering wheel එක හොරි ආසයෙන් හදන්න ඉන්න කෙනෙක් නා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒක මේ විදිහට අන්සිප් කරාට පස්සේ ඔයාලට පේන මේ විදිහට ඕපන් කරගන්න. මේකේ තියෙනවා අයිටම් 4ක් ප්‍රධාන විදිහට. සර්කිට් එක තියෙනවා සර්කිට් ඩයග්‍රෑම් එක ඔයාලට පුළුවන් මේ සර්කිට් ඩයග්‍රෑම් එක මේ විදිහට හදාගන්න. ඉතින් පේන ඇති බොහොම ලේසි දෙයක් තියෙන්නේ. 10k preset එකකුයි. ඊට පස්සේ තියෙනවා ස්විච් දෙකක් ගන්න. මේකට කියන්නේ වොලියුම් කන්ට්‍රෝලර් එක කියලා සාමාන්‍ය කඩේකින් ඉල්ලුවම 10k වොලියුම් කන්ට්‍රෝලර් එකක් දෙන්න කියලා ඒක දෙනවා. මේක ස්විච් දෙකක් පුෂ් ස්විච් දෙකක් සාමාන්‍ය රුපියල් 140ක් විතර වෙන්නේ. ඔය විදිහට හදා ගන්න පුළුවන් ඔය සර්කිට් එක. ඊට පස්සේ ඔයාලට තියෙන මේ JRC flip inset installer කියන එක install කරගන්න. මේක install කරාට පස්සේ පුංචි දෙයක් තියෙනවා කරන්න. මතකතු කරන්න බලාගෙන. මොකද මේක install කරලා ඔයගොල්ලන්ට ඊගාට තියෙන දේ තමයි මේ turn on joystick කියන එක ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරලා පස්සේ error එකක් එනවා. error එක fix කරගන්න ඔයාලා මේ එනද මේ deal file එක. මේ deal file එක මේ විදිහට copy කරලා ඔයාලගේ program file x82 කියන එකට ඇවිල්ලා
මෙතන තියෙන ඇඩ්මේල් ෆෝල්ඩර් එක ක්ලික් කරලා ෆිප් 3 4 දෙකෙන් ක්ලික් කරලා USB කියන එකට ඇවිල්ලා මෙතනට ඇවිල්ලා පේස්ට් කරාම හරි. ඉතින් මේක පේස්ට් කරලා පස්සේ වැඩේ හරියනවා. මොකද නැත්තම් ඔයාලගේ අර එරර් මැසේජ් එකක් එන හින්දා. ඊට පස්සේ ඔයාලට තියෙන ඔයගොල්ලන්ගේ Arduino board එක ඔයගොල්ලන්ගේ PC එකට ප්ලග් කරගන්න. ඊට පස්සේ Arduino board එක ප්ලග් කරාට පස්සේ ඔයාලා යන්න ඕනේ Uno Joy වලට. Uno Joy වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ටික ඉන්ස්ටෝල් කරලා මේ example Arduino sample කියලා තියෙනවා. මෙතන Uno Joy Arduino sample කියන ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක ඕපන් කරගන්න ඕනේ Arduino software එකෙන් ඔයගොල්ලන්ගේ. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට Arduino genuino Uno කියලා ඕපන් වෙනවා. ඊළඟ මේක ඕපන් වුණාට පස්සේ මේක සාමාන්‍ය චුට්ටක් මගේ යට තව ටාස්ක් තිබුණා තියෙන හින්දා හරි මේක මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මේ software එක මොන වගේද කියලා. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ Arduino board එක මෙතනින් ගහලා තියෙනවා නම් මෙතන com port වලට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ Arduino කියලා board එක select කරලා මෙතන tick mark එක දාන්න. ඊට පස්සේ මෙතනින් වැටේ Arduino Uno කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මේ විදිහට upload කරන්න. upload කියන ක්ලික් කරලා ඊට පස්සේ ඒක upload කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ මෙතන තියෙන Uno Joy win කියලා එකක් මේකේ turn on Arduino joystick කියන ක්ලික් කරන්න. මොකද මම මේ විදිහට Arduino board එක ගහලා නැහැ. ඒකයි මගේ වැටෙන්නේ මේ ටික. ඊට පස්සේ ඔයගොල්ලෝ ගැහුවට පස්සේ ඔයගොල්ලන්ට මේක වැඩ ගන්නවද කියලා බලා ගන්න. මෙන්න මෙහෙමයි. ඔයාලගේ Arduino board එක plug කරාට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මේක වැඩද කියලා බලා ගන්න. කරන්න තියෙන්නේ මෙච්චරයි. ඉතින් ඔයාලා Arduino software එක open කරගන්න. ඉතින් Arduino software එක open කරාට පස්සේ ඔයාලට පෙනෙයි මෙතන sketch board දෙයක් open වුණා. sorry. ඊට පස්සේ ඔයාලා මෙතනට ගියාට පස්සේ වැටෙනවා ඔයාලා com port cs එක කියලා වල මෙහෙම වැටෙනවා port එක Arduino board එක වැටෙනවා. ඉතින් මම මේ විදිහට Arduino board එක plug කරලා තියෙනවා මේ PC එකට. හොඳයි. ඉතින් මම manage වලට ගිහින් පෙන්නන්නම්. කොහොමද මගේ Arduino board එක පෙන්වන්නේ කියලා plug කරාට පස්සේ. ඉතින් එක වැඩ කරනවා. දැන් මගේ program එක දාලා තියෙන හින්දා මේ විදිහට වැඩ කරන්නේ. ඉතින් මගේ device manager වලට ආවට පස්සේ com port බලමු. ඉතින් දැන් Arduino board එක මම plug කරා මගේ PC එකට. දැන් බලමු කොහොම පෙන්වන්නද කියලා මේ board එක. ඉතින් මම මෙතන manage වලට ගියා. ඉතින් මම මෙතන device manager වලට ගිහින් බලන්න මගේ Arduino board එක පෙන්නනවද කියලා ඉතින්. මොකද මේක ප්‍රෝග්‍රෑම් කරලා දැන් හදලා තියෙන හින්දා සමහරවිට පෙන්න එකක් නැති වෙයි. ඩිලීට් ගෙවුවා ඊට පස්සේ බලමු මොකද වෙන්නේ කියලා. මේක මගේ මේ තියෙන human interface device කියලා. මොකද මම මේකේ මේ හදලා තියෙන game joystick එකක් තියෙන්නේ. දැන් මම මේක සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් කරලා ඉවර හින්දා මම මේක පෙන්නන්නේ board එකක් විදිහට නෙමෙයි joystick එකක් විදිහට PC එක ඩිලීට් කරගන්නේ. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට මේක joystick එකක් විදිහට හැදුවට පස්සේ මේක වැඩ කරනවද කියලා බලන්න. මෙන්න එහෙම කරන්න ඕනේ. ඉතින් ඔයාලා මෙහෙම ආවට පස්සේ ඔයාලගේ open වෙයි. මෙන්න මෙතන තියෙනවා මෙන්න එහෙම ටික මොනවද දන්නවද? මෙහෙම ආවට පස්සේ ඔයගොල්ලන්ගේ තියෙනවා මෙතන ඉන්නම පොඩ හොයාගන්න මේ printers and devices කියලා එකක්. පොඩ්ඩක් මට පේන්නේ නැහැ. device and printers කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ මේකට ආවට පස්සේ ඔයගොල්ලන්ගේ පේන Uno Joy joystick කියලා මෙතන game control control වලට ගිහලා properties වලට ගියාට පස්සේ මගේ joystick එක එහෙනම් තමයි හදපු steering wheel මට මේ විදිහට පේනවා. ඒ වගේම තමයි මම මේක මේ push switch on off ඔබනකොට මෙතන 3 සහ 4 කියන buttons වැඩ කරනවා. ඉතින් ඔයාලා කවුරුහරි මේකේ horn එකක් ඊට පස්සේ brake එකක් accelerator එකක් gearbox එකක් එහෙම හදාගන්න එකේට තව buttons ගොඩාක් හරියක් තියෙනවා. ඉතින් කවුරුහරි programming වලට ආස කෙනෙක් ඉන්නවනම් තව ටිකක් මේ ගැන step follow කරලා කරන්න පුළුවන්. මම ඉතින් එහෙම එච්චර ලොකු ආසාවක් තිබුණේ නැහැ මට මේකේ මේ තව ඇස්ලාට ගිහින් බලන්න මොනවද කියලා. ඉතින් ඔයාලට කවුරුහරි මේකේ ආසාවක් තියෙනවා නම් මේකේ මොන වගේ දෙයක්ද තව පුළුවන් කියලා ඔයගලන්ට ඉතින් පුළුවන් මේකට ඇවිල්ලා Arduino Uno sample ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා මේකට ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහට මේක එඩිට් කරලා හදා ගන්න පුළුවන් කැමති එක්කෙනෙක් කැමති විදිහකට. මොකද මේ ෆ්‍රී 100% ෆ්‍රී හම්බෙන මේකන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඇවිල්ලා ඉතින් පොඩ්ඩක් Arduino ගැන ඉගෙන ගන්න ආසෙක් කෙනෙක් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ pins වලට අදාළ pin mode එකතු කරලා ඒවේ output මොනවද කියලා දීලා ඔයාලට පුළුවන් හදා ගන්න තනියෙන්ම. ඉතින් පොඩ්ඩක් ඉතින් ඉගෙන ස්ටඩි කරගන්න තනියෙන්ම ඔක්කොම කියලා දීලා හරියන්නේ නැහැ නේ. පේනවා ඇති ඉතින් ඔය විදිහට තමයි තියෙන්නේ basically Arduino set එක. ඉතින් මාර කිව් විදිහට Arduino Uno එක මුලින්ම අප්ලෝඩ් කරලා ඊට පස්සේ JCR මේක ඉන්ස්ටෝල් කරලා පස්සේ හරියයි. නැත්තම් මෙතන ෆයිල් එකක් එනවා. හොඳයි. ඉතින් දැන් බලමු අපි කාර් ගේම් එක සෙල්ලම් Euro Truck එක සෙල්ලම් කරලා ගේම් එක වැඩ කරයිද කියලා. ඉතින් මම Euro Truck එක ඕපන් කරගන්නවා මුලින්ම.
ඉතින් දැන් මම මේක මේ PC එකට කනෙක්ට් කරලා තියෙන ගේම් එක ගහන කලින් පුංචි දෙයක් මතක් කරන්න ඕනේ මේක වැඩද කියලා කොහොමද බලාගන්නේ කියලා තමන්ම. ඉතින් දැන් මේ හොයලා හරියට සෙට් කරලා ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා ඊට පස්සේ Arduino ප්‍රෝග්‍රෑම් එකට අප්ලෝඩ් කරලා ෆ්ලිප් කියන software එක ඉන්ස්ටෝල් කරලා පස්සේ හරියට වැඩේ කරගත්තොත් එයාට මේ විදිහට joystick කියලා බලා ගන්න පුළුවන් මෙතනින්. මේක බලා ගන්න ආවට පස්සේ මෙතන ඔයාලට properties වලට. මෙතන properties වලට ගියාට පස්සේ ඔයාලට ඔයාගේ මේක හදා ගන්න පුළුවන් කැමති ගානට adjustment එක කරලා. ඒ කියන්නේ දැන් මේ පැත්තට කරකවලා තියෙද්දි දැන් මගේ වම් පැත්තට කරකවලා තියෙද්දි ඔයගොල්ලෝ පේන තියෙ x අක්ෂය කියන එක වම් පැත්තට කැරකිලා තියෙනවා. ඒකෙන් තමයි y අක්ෂය පැත්තට කරකවන මේක හිමීට මේ වම්මට දකුණට මෙහෙම හරවනවාද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ දෙක තමයි 3 සහ 4 ඒ කියන්නේ ඉස්සරහට පස්සට යනවද කියලා. මෙතන මම 3 බාහින් හිටිය වල පෙති 3 පාට ලයිට් එක රතු පාට වුණා. ඉතින් 4 බටන් එකත් මේ විදිහට රතු පාට වුණා. ඉතින් මගේ ස්විච් එක හොඳට වැඩ. හොඳයි දැන් අපි බලමු Euro Truck ගේම් එක ඕපන් කරලා මේක කොහොමද මේකත් එක්ක වැඩ කරන්න කියලා. මේ ලෝඩින් වෙනවා බලමු මොකද වෙන්නේ කියලා. તો ගේම් එක ලෝඩ් වෙනවා හිමිස්සරේ බලමු දැන් මොකද වෙන්නේ කියලා. තාමත් ලෝඩ් වෙනවා පේනවා. දැන් ලෝඩ් ඉවර. තව එකක් ලෝඩ් වෙනවා. මේ ගයිස් Euro Truck එකට එපා වෙනකොට මේ දෙපාර තුන්පාර මේ ලෝඩ් වෙනවනේ. ඒකට එපා Euro Truck එකට නැත වෙනව නෙමෙයි. ඩොග් ගේම් මේක දෙපාර තුන්පාර ලෝඩ් වෙනවනේ. හරි. ඉතින් ඔන්න දැන් අපි ගේම් එකට ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති. මොකද වැඩේ වෙන්නේ කියලා. මම දැන් ඔයගොල්ලෝ වෙන පොඩ රෝදේ ගාවට ගිහිල්ලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මේ විදිහට මම මේ විදිහට කරකවනකොට මේකේ රෝදේ ඔයගොල්ලෝ පේනවා ඇති දෙපැත්තට හරවනවා මේ. මේ දැන් මම මේක වමට හරවලා දකුණට හරවලා තියෙන්නේ. දැන් මේ විදිහට මම වමට කරකවනකොට වමට හැරුණා රෝදේ. දැන් මේ විදිහට රෝදේ කෙලින් තියෙනවා. ඒකම තමයි ආයි දකුණට ආයි වමට. හොඳයි දැන් බලමු අපි කොහොමද ලොරි යන්නේ කියලා. ඒ වගේම තමයි ඔයාලට පුංචි දෙයක් මතක් කරගන්න තියෙනවා කොහොමද මේකේ ප්‍රෝග්‍රෑම් සෙටින් ටික හදාගන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට පේනවා කොහොමද මේකේ ප්‍රෝග්‍රෑමින් සෙටින් ටික හදාගන්නේ කියලා මේක වැඩේ වෙන්න. ඔයාලට යන්න මෙතන ඔප්ෂන් කියන එකට ඔයාලා ඔප්ෂන් කියන එකේ යන්න කන්ට්‍රෝල්ස් වලට ඇවිල්ලා ඔයාලා මෙතනින් සිලෙක්ට් කරන්න කීබෝඩ්ස් Uno joystick කියලා. ඊට පස්සේ ඔයාලට පෙන්නයි මේ විදිහට. ඉතින් එතන මේ විදිහට කීබෝඩ් Uno joystick දුන්නාට පස්සේ ඔයාලා wheel එක ඔටෝම ගන්නවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ keys and buttons වලට. keys and buttons වලට ආවට පස්සේ මෙතන throttle කියලා තියෙන throttle කියන්නේ ඉස්සරහ අපි පාගන එක. W කියන එක ඉස්සරහින් මෙතන primary කියන එකක් තියෙනවනේ. ඒක ක්ලික් කරලා දෙන්න ඕනේ. මෙහෙම ක්ලික් කරලා ඔයාලගේ මේ push button එක මේ දෙක. ඊට පස්සේ brake කියන එකට ඇවිල්ලා මේ විදිහට මේක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ස්ටියරින් වලට තෝරන ස්විච් එක කරගෙන ඒව ඕනේ නැහැ. ඒකට අපි මේ wheel එක දාලා තියෙන්නේ. ඉතින් shift up ඒ කියන්නේ වේගෙන් යන්න shift down ඒවට ඕනේ. ඒ වගේම තමයි අනිත් හැමදේම ඔයාලට පුළුවන් ප්‍රෝග්‍රෑම් කරලා මේ විදිහට එක එක ඔයාලට දාගන්න කැමති එක. හොඳයි ඉතින් මේ විදිහට අයින් කළා. ඉතින් ඉතින් මම මේක software මේකේ sound එක අඩු කරගන්නම් මේ විදිහට ඇවිල්ලා. හොඳයි ඉතින් මම මේ විදිහට මගේ ලොරි ඉතින් පෙන්වුවා ඔයාලට කන්ට්‍රෝල්ස් ටික මම හිතුවා ඔයාලට ඇහෙන්නේ නැති කියලා පොඩ සින්දුවක් ප්ලේ වුණා මේකේ මල කරද ආයි කියන්න. ඉතින් කීස් වලට එන්න කීස් වලට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ප්‍රයිමරි කී සෙකන්ඩරි කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් කන්ට්‍රෝල්ස් වලට යන්න. කන්ට්‍රෝල්ස් වලට ගිහිල්ලා කීබෝඩ්ස් Uno joystick කියලා දෙකම සිලෙක්ට් කරන්න කීබෝඩ්ස් Uno joystick කියලා. ඉතින් මේක need for speed වලටත් වැඩ. මේක විතරක් නෙමෙයි need for speed set එකකට වැඩ මේක. හොඳයි දැන් අපි බලමු ලොරිය එලවලා අපිට එලව ගන්න පුළුවන් වේද කියලා අපි ලොරිය. අපේ ලොරිය මේ විදිහට යනවා පේනවා ඇති. අපිට පුළුවන් මේ විදිහට හරව ගන්න පාරින් දෙපැත්තට පේනවා ඇති මේ විදිහට යනවා ලොරිය.
පාල පේන ලොරිය යනවා මම මේ විදිහට කරකවනවා මම සුක්කානම ගලවලා තියෙන්නේ දැන් මම මේ අතින් තමයි මේකට හැන්ඩල් කරන්නේ ගාන්ට එන ලොරිය ප්‍රශ්න නැහැ මට පේනදී යනවා ලොරිය ගාන්ට මේ විදිහට ලොරිය වැඩ කරනවා පේනදී ඔයගලන්ට. ඉතින් ඔය තමයි වැඩේ වෙන්නේ. ඔය ආසාවෙන් ඉන්නවනම් මේ වගේ ස්ටියරින් වීල් පීලින් එකක් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරදී මේ වගේ හදා ගන්න. පේනදී ඉතින් මාර ස්මූත් විදිහට යනවා වැඩේ. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන වීල් එකක් කොහෙන් හරි හොයාගන්න කැඩිච්ච නැත්නම් ඇත්ත වාහනයක සුක්කානමක් උන අවුලක් නැහැ ප්‍රශ්න නැහැ දාගත්තන සුපිරියක් තමයි ඉතින්. රයිට් ගයිස් ඉතින් ඔය විදිහට තමයි අපේ ස්ටියරින් වීල් ප්‍රොජෙක්ට් එකේ මේ වැඩේ ඉවස වෙන්නේ. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් subscribe කරන්න අපේ channel එකට. ඉතින් මේ වගේ වීඩියෝස් ඒ වගේ ගේම් ප්ලේස් වගේ දේවල් බලන්න ආසන අපේ channel subscribe කරලා set වෙන්න. එහෙනම් හැමෝම තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලන්ට සුබ දවසක්.